ඉතින් අද ගෙනල්ලා තියෙන්නේ මෙන්න මේ දිග බටයක් තියෙනවා. ඒක මොකද්ද? මේක ගැන කතා කරන්න ගියොත් අපේ මල් අපේ ගෙවතු වගාවට වතුර දාන්න පුළුවන් විදිහේ ක්‍රමයක් තමයි මං සොයාගත්තේ. ඒ බටේ තියෙනවා හිල් 20ක් විතර ඉන්න පෙන්නන්න. ඔය තියෙන හිල් ඔහොම දිගටම ගියනවා එතන කොනට වෙනකන්. ඊට පස්සේ අපි මෙතනින් මෙන්න මෙතනින් එන්න එතනින් සීල් සොකට් එකක් දාලා වහගන්න ඕනේ එහා පැත්තෙන් වතුර යන නිසා. ඊට පස්සේ හෝස් බටේ අන්න එහෙම ගහලා අස්සට පොඩ්ඩක් දාලා තියන්න තියෙන්නේ. ඊට පස්සේ වතුර යනවා ලස්සනට යනවා. එහෙනම් මගේ යාළුවොත් ඕක හදලා මට කමෙන්ට් එකක් දාන්න වැඩේ හරිනම්. හරි තමයි කොහොමත් ඒ වැඩේ. එහෙනම් මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න..